අඩෝ මම මේ වීඩියෝ එක කරන්න හිතුවේ නෑ. මේ හිතපන් මේ ලංකාව කොච්චර නාස්ති වෙලාද කියලා. මේ හතර වටේ තියෙන කුණු ගොඩවල්, ඒ කියන්නේ කානි වල, ඊට පස්සේ හෝටල් වල අර මේක සුද්ධ කරන ඔක්කොම ටික ගෙනලා දාන්නේ පාලම් එක නේද? එතකොට හිතන් ලංකාව තව අවුරුදු 5ක් ගියාට පස්සේ මොන වගේ තත්ත්වෙ තියෙයිද කියලා. ඒ කියන්නේ 100ක් හදන්න බෑ. ඔය තරම් හරියන්නේ නෑ, හදන්න අමාරුයි. ඒ වුණාට මම කියන්නේ තරමක් දුරට හරි හදාගන්න පුළුවන් අපිට. අපි තම තමන් හැදුනොත් එහෙම. ඊට පස්සේ මම පෙන්නන්නම් ඉස්සරහා මේ කුණු දාලා තියෙන පාරට. ඒ කියන්නේ පාරට කුණු දාන්න තරම් ඉන්න මිනිස්සු නේද? කොයි තරම්නම් මෙව්වා වෙලාද අනේ මන් දන්නේ නෑ. ආ එකෙක් වැටිලා එහෙම බීලා පාර මැද. මේ බලන් පාරට කුණු දාලා. මේ යන එන පාරනේ බං. පොඩ්ඩක් හිතන්න එපා නේද? නේ? පයින් යන මිනිස්සු ඉන්නවා ඔය. මිනිස්සු කොහොමද යන්නේ කියලා හිතන්නේ නෑ පොඩ්ඩක් පාරේ.